Hi guys, welcome to my YouTube channel. මම ශාන්තස් නායක. අද අපි බලන්නේ අපි කොහොමද PayPal account එකක් create කරන්නේ කියලා. ඒ වගේම අපි ලංකාවට සල්ලි ගන්න කොහොමද X එකෙන් හරි Upwork එකෙන් හරි Payment එකෙන් හරි කොහොමද අපි සල්ලි ගන්න කියලා. ඒ කියන්නේ clients ලැබෙන payments නැත්නම් අපි outsource කාඩ් හරි ඒ කියන්නේ වෙන කවුරු හරි අපිට පයිල් එකෙන් එළියෙන් කවුරු හරි ඉන්නවා නම් ඒකසොගෙන් payments ගන්න කොහොමද ඒ වගේ දේවල් ගැන අපි මුලින් බලමු. කියන්නේ අපි ලංකාවේ PayPal එක හැදුවත් අපිට ඒකෙන් කරන්න පුළුවන් සල්ලි යවන එක විතරයි. අපිට ලංකාවට තාම සල්ලි කියන්නේ receive කරන option එක දීලා නැහැ. ඒ නිසා අපි PayPal account එක create කරන්න ඕනේ. Philippines හරි Singapore විදියට ඒ වගේම අපි documents upload කරන්න ඕනේ. ඒ වගේ දේවල් තියෙනවා. ඒ නිසා අපි බලමු කොහොමද Philippines PayPal එක අපි ලංකාවේ දැන් හදාගන්නේ, ඒකෙන් අපි සල්ලි ගන්න කොහොමද කියලා ඒ දේ හදන්න. මුලින්ම අපි කරන්න ඕනේ Google එකට ගිහිල්ලා Philippines PayPal කියලා type කරන එක. අපි Google එකේ Philippines PayPal කියලා type කරාම search කරාට පස්සේ අපිට එනවා උඩින් එන result එකේ PH කියලා තියෙනවා නේ. ඒ කියන්නේ Philippines account එකක්. අපිට ඊට පස්සේ මේ screen එකට ආවට පස්සේ Philippines PayPal කියලා හොයාගන්න පුළුවන්. මේ flag එක පල්ලෙන් තියෙනවා නේ Philippines PayPal website එක. So ඒකේ අපි business account කියන එක තෝරනවා. business account කියලා තේරුවාම ඔයගොල්ලෝ පේනවා ඇති මේකේ තියෙනවා first name, middle name, last name, email address, password අන්න ඒවා ටික දාන්න. මම මගේ first name, last name කියලා දෙකක් දාලා ඊට පස්සේ email address එකක් මම මේ දැන් හදාගත්ත එකක් ඒක add කරගන්නවා. ඊට පස්සේ අපි ඒකට password එකක් දාන්න ඕනේ. password එක දාදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ password එකේ characters 8ක් 20ක් අතර තියෙන්න ඕනේ. ඒ වගේම capital letter එකක් තියෙන්න ඕනේ. ඒ වගේම symbol එකක් තියෙන්න ඕනේ. number එකක් ගොත් තියෙන්න ඕනේ. ඒ ටික දාලා අපි agree and create account කියන එක තෝරනවා. ඒක තේරුවාම ඔයාට මේ වගේ මැසේජ් එකක් එනවා. මේක අපි next කියන එක එවුවාම ඔයාගේ email එකට ඔයා add කරපු email එකට code එකක් එනවා. ඒ code එක 6 digits code එකක්. ඒක ඔයාට add කරන්න තියෙන්නේ මේකේ තියෙන මේ boxes වලට ඔයාගේ email එකට ගිහිල්ලා බලලා add කරන්න තියෙන්නේ. so මට ආපු code එක මම මෙතන type කරනවා. type කරලා continue කියලා ඔබනවා. continue කරාට පස්සේ ඔයාට එනවා මෙහෙම identity confirm කියලා message එකක්. අපි ඒ message එක pass කරලා ගියාම අපිට එනවා මෙහෙම screen එකක්. ඒක කියන activate your account to start using PayPal කියලා. ඒකේ කියනවා information දාන්න ඕනේ business එක ගැන, personal details අන්න එක අපි let's go කියන එක තමයි click කරන්න ඕනේ. ඒකේ තව තියෙනවා ඒ කියන්නේ අපේ email එක දාලා අපේ details home address ඒවා මේවා දාන්න. දැන් මේකේ අපි next යවුවාම මේකේ අපි individual seller කියන එක තමයි තෝරන්න ඕනේ. individual seller කියන එක තෝරලා මේකෙත් individual කියන එක තෝරලා තමයි next ගන්න. අපි ඒව select කරාට පස්සේ අපිට පෙන්නනවා මෙහෙම account එකේ government issued photo ID එකක්. ඒ නිසා අපි first name last name sure එකටම අපේ driving license එකේ තියෙන විදිහ තමයි දාන්න ඕනේ. ඒ වගේම අපි date of birth දා ගන්නවා. nationality වලට අපි select කරනවා ශ්‍රී ලංකාව. ඊට පස්සේ මේ phone number කියන එකට අපේ ශ්‍රී ලංකන් phone number එක දානවා. මේක LK කියලා code එක ගාවම +94 වෙනවා. ඊට පස්සේ බින්දුව නැතුව ඊටු ටික අපි type කරන්න තියෙන්නේ. ඒ ටික type කරාට පස්සේ මෙතන පෙන්නනවා ඔයාට address එකක් දාන්න කියලා. මෙන්න මේකට අපි කරන්න ඕන වෙනම දෙයක් තියෙනවා. අපි ආපහු Google එකට යන්න ඕනේ. Google එකට ගිහිල්ලා අපි Philippines address කියලා type කරනවා. එතකොට ඔයාලට පේන ඇති මෙහෙම උඩින් එනවා bestrandoms.com කියලා website එකක්. ඒකේ random addresses තමයි පෙන්නන්නේ Philippines වල. අපි ඒකට ගිහිල්ලා ඒකේ random address generator එකක් තියෙනවා ඔයගොල්ලෝට පේනවා. මේකේ Philippines කියලා අපිට ඒක address එක ගන්න ඕනේ. අපි මේකේ quantity එක 1 කියලා generate කියලා ගන්නවා. එහෙම කරාම පල්ලෙන් generate වෙනවා ඔයාලට random address එකක් Philippines වල තියෙනවා. මේකේ තියෙනවා මේ street address එක, ඊට පස්සේ city එක, state එක, phone numbers ඕනනම් එහෙමයි. ඒවා මොකද අපිට අවශ්‍ය නැහැ. අපිට ඕන කරන්නේ ඔය මුලින් තියෙන තුන state එකයි, city එකයි, street එකයි. අපි ඒකෙන් අපි ජෙනරේට් කරලා මොකක් හරි එකක් ආපහු ඊට පස්සේ
එතන මේ ස්ට්‍රීට් නේම් කියලා තියෙන ස්ට්‍රීට් නේම් කියන එකට අරගෙන ස්ට්‍රීට් නේම් එක දානවා. ඊට පස්සේ සිටි කියන එක. සිටි කියන එකටත් අපිට පුළුවන් අර ජෙනරේටර් එකෙන් අරගෙන දාන්න. ඒ වගේම අපි ඊට පස්සේ ප්‍රොවින්ස් එක බලද්දි ප්‍රොවින්ස් එකේ තියෙන්නේ දැන් මේකේ පෙන්නනවා මැනිලා කියලා තියෙනවා. අපි මේ ප්‍රොවින්ස් එක තෝරගන්න ඕනේ රීජන් කියන කැලට ගිහිල්ලා. ඒ වගේම අපි ඩිස්ට්‍රික්ට් එක දානවා. ඩිස්ට්‍රික්ට් එක දැම්මට පස්සේ ප්‍රොවින්ස් කියන එක දානවා. ඔය සිට් කෝඩ් කියන එකයි ඒකට උඩින් තියෙන එකයි අපිට ඕන කරන්නේ නැහැ. අපි ප්‍රොවින්ස් එක මෙට්‍රෝ මැනිලාන් තියෙන අපි මෙට්‍රෝ කියන එක තෝරලා ඊට පස්සේ නෙක්ස්ට් ගන්නවා. ඔය සිට් කෝඩ් කියන දේවල් ඕනේ අපිට. නෙක්ස්ට් ගියවට පස්සේ අපේ බිස්නස් එක ගැන තවත් විස්තර කියන්න කියලා මෙහෙම පේජ් එකට යනවා. මේ පේජ් එකේ අපි බිස්නස් නේම් එකක් දාන්න ඕනේ. ඒ වගේම බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර් එකක් දාන්න ඕනේ. ඒ වගේම කරන්සි ටයිප් ඒ වගේ දේවල් දාන්න. සෝ බිස්නස් නේම් එකට රැන්ඩම් නේම් එකක් දාගන්න. නැත්නම් වගේ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා නේ. ඒ බ්‍රෑන්ඩ් එකේ නම දාන්න. මම මෙතන නිකන් නේම් එකක් දැම්මා. මම බිස්නස් රෙජිස්ට්‍රේෂන් කියන එකට එන්නම්. ඊට පස්සේ අපි මොන සර්විසස්ද ඔෆර් කරන්න කියලා අහලා තියෙනවා. මේකට ගිහිල්ලා මේ ගොඩාක් දේවල් තියෙන කාපෙන්ට්‍රි අරවා මේවා අපි මේකෙන් කැමති එකක් සිලෙක්ට් කරගන්නවා. අපි තෝරගන්නවා ඉලෙක්ට්‍රිකල් කොන්ට්‍රැක්ටර්ස් කියලා. ඊට පස්සේ බිස්නස් එකට වෙබ්සයිට් එකක් තියෙනවද කියන එකට නෝ කියලා දෙනවා. ඊට පස්සේ බිස්නස් එකේ ඇඩ්‍රස් එකට අපි ඇඩ් කරනවා සේම් රෙසිඩෙන්ෂල් ඇඩ්‍රස් එක. අපි කලින් දාගත්ත එක. ඊට පස්සේ මේ බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර් එකට ගිහිල්ලා මම මේ ටයිප් කරන කෝඩ් එකම ටයිප් කරන කෝඩ් එක බලලා ඒකේ නම්බර්ස් වෙනස් කරලා මොකක් හරි නම්බර් එකක් ගන්න. එතකොට ඒක නම්බර් එක බිස්නස් රෙජිස්ට්‍රේෂන් නම්බර් එක හැටියට ඔයගොල්ලෝ යූස් කරන්න පුළුවන්. මේකේ තියෙන කෝඩ් එකම ගන්න නැතුව වෙන නම්බර් දෙක තුනක් වෙනස් කරලා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ නෙක්ස්ට් වවන්න. නෙක්ස්ට් ස්ටෙප් එකට පස්සේ මෙතනින් එනවා complete the customer identification process to avoid PayPal. අන්න ඔතනදී අපි country of incorporation කියන එක තියෙනවානේ. අන්න ඒක තෝරලා ශ්‍රී ලංකා කියලා ඔබලා submit කරන්න. submit කරාම ඔයගොල්ලන්ට පේනවා ඔයාගේ PayPal එක දැන් හැදුනා account එක. එතකොට අපි හෝම් පේජ් එකට ගියාම ඔයගොල්ලන්ට බලාගන්න පුළුවන් මේ තියෙන්නේ PayPal එකේ හෝම් පේජ් එක. ඔයගොල්ලන්ට පෙන්නන ප්‍රොෆයිල් එක වෙරිෆයිඩ් ඒ වගේම කන්ෆර්ම් your email කියලා කැලලක් තියෙනවා. මේකට කරන් තියෙන්නේ ඔයාගේ email එකට ගිහිල්ලා කන්ෆර්ම් කරන එක තමයි. මෙතනින් එහාට ඊට පස්සේ ඔයාලට කාඩ් එක ලින්ක් කරන්න ඕන නම් එහෙමයි. ඒ වගේ දේවල් තියෙනවා. so ඔයාලට send link again කියලා කැලලක් තියෙනවා. ඒක ඔබන්න ඕනේ ඔයාලට ඇවිල්ලා නැත්තම් මේකක් ඒ කියන්නේ ඊමේල් එක ඇවිල්ලා නැත්නම් ඒක ඔබලා අපව ඒ ඇවිල්ලා තියෙන මේල් එකට ගිහිල්ලා ඒ ලින්ක් එක ප්‍රෙස් කරලා ඔයාලට පුළුවන් ඒකට කන්ෆර්ම් කරගන්න. ඊට පස්සේ අපි රීෆ්‍රෙෂ් කරනවා මේ පේජ් එක. මොකද මම මේක කන්ෆර්ම් කරා ලින්ක් එකකින් ගිහිල්ලා. දැන් ඔයාලට පේනවා රීෆ්‍රෙෂ් කරාට පස්සේ මගේ ඊමේල් කන්ෆර්ම් කියන කැලලත් කම්ප්ලීට් වුණා. මේ වගේම අපිට බැංක් එක ලින්ක් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. ඔයාලට පේනවා මේ බැලන්ස් එක මෙතන පෙන්නනවා. ඔයාලට ඉන්වොයිස් යවන්න ඕන නම් රික්වෙස්ට් මනි ඒ කියන්නේ මනි කාගෙන් හරි ගන්න ඕන නම් ක්ලයන්ට්ස්ලාට ඔතන මේල් එක ගහලා PHP ඉල්ලන්න පුළුවන්. ඒ වගේ දේවල් පුළුවන්. ඔයගොල්ලන්ට තව කරන්න පුළුවන් දෙයක් තමයි ඒ කියන්නේ මේකේ කාඩ් එකක් ලින්ක් කරන්න ඕන නම් ඔයා දැනගන්න ඕනේ ආට බැංක් account ලින්ක් කරන්න බෑ. කාඩ් ලින්ක් කරන්න විතරයි පුළුවන් මේ PayPal එකේ. මේකේ ඔයා ගහනවා ඔයාගේ කාඩ් නම්බර් එක, කාඩ් ටයිප් එක, එක්ස්පයරේෂන් ඩේට් එක, සිකියුරිටි කෝඩ් එක. කාඩ් නම්බර් කියන්නේ නම්බර් 16 කාඩ් එකේ තියෙන නම්බර් 16 කෝඩ් එක. ඊට පස්සේ සිලෙක්ට් කරනවා මාස්ටර් කාඩ්ද වීසා කාඩ්ද කියලා. ඒ වගේම මේ බිලිං ඇඩ්‍රස් කියන එක ඒ විදිහටම තියන්න. එක්ස්පයරේෂන් ඩේට් කියන්නේ කාඩ් එකේ පල්ලෙහා තියෙන එක්ස්පයර් වෙන දවස. ඒ වගේම සිකියුරිටි කෝඩ් කියන්නේ කාඩ් එක අනිත් පැත්තේ තියෙන නම්බර් 3 කෝඩ් එක. ඒ විදිහට ඔයාලට පුළුවන් ලින්ක් කරන්න. ලින්ක් කරාට පස්සේ ඔයාලට ඒ කාඩ් එක වෙරිෆයි කරන්න කියලා එකක්
ඔයාල කාඩ් එක ඇඩ් කරද්දි දැනගන්නවන් තව දෙයක් තමා කාඩ් එක ඇඩ් කරට පස්සේ කන්ෆර්ම් කාඩ් කියල එකක් වගේ පේපැල් එක පල්ලයෙන් එනවා. එතකටවා කන්ෆර්ම් කාඩ් කියන එක එක්වාම එන්නේ ඔයාගේ අකවුන්් එකේ කාඩ් එකේ අඩ්ඩුම ගානේ $3ක්වත් තියනවා කියලා ශුව එකේ තියාගන්න. මොකද $3 කියන අඩුම තරම 3ක් නැත්තම් $රුපියල් වලින් 900ක්වත් තියාගන්න. මොකද කාඩ් එක කන්ෆර්ම් කරද්දි ඔයාට මැසේජයක් එනවා. ඒ කියන්නේ බැංක් ස්ටේට්මන්ට් එකේ එනවා පොඩි ගාන කපාගන්න පේපැල් එකින් මේ ඕගොල්ලක සල්ලි. එතකොට ඒ සල්ලි කපාගත්තාම වගේ බෑන් ස්ටේට්මන්ට් එක එනවා මෙහෙම කියන්නේ පොඩි කෝඩ් එකක්. ඒ කෝඩ් එක ඔයා කන්ෆර්ම් කාඩ් කියන එක එව්වට පස්සේ එතනින් තියෙන ඒ කියන්නේ ස්පේසයක් තියෙනවා අපිට ටයිප් කරන්න. ගොඩක් දුරට කෝඩ් එක ටයිප් කරන්න තමයි තියෙන්නේ. කෝඩ් එක අපි ටයිප් කරන්න ඕනේ. ටයිප් කරාම කාඩේ කන්ෆර්ම් වෙනවා. ඒ නිසා හැම්වෙලා මතක තියාගන්න කන්ෆර්ම් කාඩ් ගන්න කලින් සල්ලි තියාගන්න. ඒ සල්ලි වාට රිෆන්ඩ් වෙනවා. ඊට පස්සේ වාට පුළන් කාඩ් එක ලින්ක් කරන්න. නිකන් හරි මොනහරි අපේ ලයිසන්ස් හරි මොනහරි ඩෙන්ටිටි වෙරිෆිකේෂන් එකක් આવොත් වාට කරන් තියෙන්නේ වගේ ඩ්‍රයිවිං ලයිසන් එක අප්ලෝඩ් කරන්න. අපි ශ්‍රී ලංකන් ඩ්‍රයිවිං ලයිසන් එක දාපු නිසා ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එංගාට කිසි ප්‍රශ්නයක් නැතුව වගේ PayPal එක යූස් කරන්න පුළුවන්. මොකක්හරි ප්‍රශ්නයක් තිබ්බොත් මැසේජ් එකක් දාන්න නැත්නම් කමෙන්ට් එකක් පල්ලෙන් දාන්න මම ඒකට ෂුවර් එකට රිප්ලයි කරනවා. ඉඩියක බලවත් thank you. අපි තවත් cryptocurrency නැත්නම් online money making ගැන වීඩියෝ එකක් සෙට් වෙමු. එතකම් subscribe කරලා තියාගන්න. thank you.